මට අදත් හම්බුණා ඔයගොල්ලන්ගෙන් සබන් කැටයක්. ඒ කියන්නේ මේ මට හැම අවුරුද්දෙම වගේ හම්බෙලා තියෙන සබන් කැටයක්. ඒකේ මම ඉන්නවත් ඒකේ නම ගහලත් තියෙනවා අමිල සබන් කියලා. හරි. ඒතර කවුරුත් ගන්න එකක් නෑ, මං ගොඩක් ගණන් වගේ හිතෙනවනේ. ඒ අමුද්‍රව්‍ය එහෙමත් යන්තම් තියෙනවා පේන්නේ නෑ. සබන් කැටයක් කවුරු ළමෙක් මට අද කලින් ඉන්ටර්වල් එකේ ගෙනල්ලා දුන්නා. තව 25 නේ. සබන් තියෙනවද දන්නේ නෑ ඇතුලේ. තියෙනවා සබන් කැටේ. ඌ හදපු එකක් කියලා. ඒ කියන්නේ ගෙදරදීම සබන් හදා ගන්න ආකාරය කරලා එහෙම. මොනවා මේ කරලා තින්නේ මේකට? හරිද? අමුද අමුද කළු පාට පැල්ලම් එහෙම තියෙනවා. පොල් එහෙම ගාපුවත් ඉඳන් දාලාද කොහෙද? හැබැයි මේ අවුලක් නැතුව සබන් හැදිලා තියෙනවා හොඳට. සන්ලයිට් එකක් ඔය හැදිලා තියෙන්නේ. කහ පාට වර්ණකයක් හරි මොනවා හරි දාලා තියෙනවා. සබන් වෙන්නදී මේක මේ ගාලා නාන අවදානමක් නම් මං ගන්න නෑ. උඹලා නෑ හදන්න මේ. ඒ මට හොඳ උත්සාහයක් මේක හොඳ ඇති අපි සබන් ගාලා මේක දිය වෙනවද කියලා බලන්න පුළුවන්. කොහරි මේ අවුරුද්දට දාලා ඔන්න සබන් කැටයක් මට හම්බුණා. ඒකට වර්ණක එහෙම දාලා උනන්දුවෙන් හදලා තියෙනවා. හොඳ සබන් කැටයක් ඒක. ලස්සනයි. මම ඇඟේ ගාන්න අවදානමක් ගන්න නෑ මේක. මේක මොකද කේන්ද්‍රාපසාරකයක් හම්බුණා වෙන්න බෑනේ. කේන්ද්‍රාපසාරක කොහෙන් හොයාගන්නද ඔයගොල්ලෝ හරි. ඒ නිසා මේ ඇඟේ ගාන්න නෑ මෙව්වා. වෙන කාගේ හරි ඕන නම් ගාලා බලමු. ළමයෙක්ගේ ගාලා බලන්න පුළුවන් ඕන නම්. නැත්තම් මේ රෙදි හෝදලා බලමු. රෙදි හේදෙනවා. බලලා වෙලාව තිබ්බ වීඩියෝ එකක් කරන් මං දාන්නම් මේකෙන් මොකද වුණේ කියලා. හරි. Thank you ඒකට මේ හොඳයි හොඳ උත්සාහයක් සබන් හදන. හොඳ මේ පිට කවරකුත් ඩිසයින් කරලා ආසාවෙන් නාන්න කියලාත් තියෙනවා ඒකේ. 2025 ඒ ලෙවල් කියලාත් ගහලා බැජ් එකේ සබන් කැටේ විදියට දීලා තියෙන්නේ. ඒ උත්සාහය අගය කරනවා හොඳ වැඩක් ඈ. ආය අනිත් උන් හදන්න එන්න එපා විභාග ඉවර වෙලා හදා ගන්න හදන සබන් කැටයක්. හරිද? මේ අස්සේ සබන් කැට විතරයි අඩු ඕගොල්ලන්ට. මං කඩේ තියෙන සබන් කැටයක් අරන් නා ගන්නම් එහෙම අවුලක් නෑ මට. ඔය ඇති. හරි. නෑ හොඳයි ඒක thank you ඒකට දුන්නාට..